හායි සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. මාව subscribe කරලා නැත්නම් subscribe කරන්න. bell icon එකත් click කරන්න. එතකොට මම අලුතෙන් වීඩියෝ එකක් දාපු සැනින් ඔයාලට බලන්න පුළුවන්. මේ සතියාන්තයේ flower potato lasagna recipe එකක් අරන් ආවා. මුලින්ම අලගෙඩි පුතු අයින් කර සිහින් පැති වලට කපා ගන්න ඕන. හොඳින් 3 පාරක් සෝදා ගන්න. වතුර භාජනයක් උණු කර එයට ලුණු තේ හැඳි භාගයක් දමා අලපෙති ටික විනාඩි 3ක් පමණ තම්බා ගන්න. තම්බාගත් අලපෙති ටික කූල් වතුර භාජනයකට දමා සිසිල් ලූප්පතු ට්‍රේ එකක් මත අතුර ගන්න. සුදු ලුණු බික් කිහිපයක්, ලුණු ගෙඩියක්, වම්බඩු කරල් දෙකක්, තක්කඩි ගෙඩියක් කුඩාවට කපා ගන්න. භාජනයක් මද ගින්නේ තබා ඔබ කැමති අඹරාගත් මස් වර්ගයක් ග්‍රෑම් 200ක් පමණ එකතු කරගන්න. එයට සිහින්ව කපාගත් සුදු ලුණු, ගම්මිරිස් තේ හැඳි භාගයක් දමා හොඳින් කලවම් කරගන්න. ලුණු, වම්බටු, තක්කාලි ටික එකතු කරගන්න. තක්කාලි සෝස් ඔබේ රස අනුව එකතු කරගන්න. සෝයා සෝස් මේස හැන්දක් දමා මිශ්‍රණය ඝනවන තෙක් පිස ගන්න. හොඳින් පිසගත් මිශ්‍රණය oven එකට දාන්න පුළුවන් බඳුනකට දමා ගන්න. පිකලින් වේලාගත් අලපෙති ටික මෙන්න මේ වගේ අතුරු ගන්න. oven එක උෂ්ණත්වය 180ට දමා විනාඩි 10ක් ප්‍රීහීට් කරගන්න. ප්‍රීහීට් කරගත් පසු විනාඩි 20ක් පමණ බේක් කරගන්න. oven එකට දාන්න කලින් ඔයිල් බ්‍රෂ් කරගන්න. විනාඩි 20කට පසුව oven එකෙන් එළියටගෙන මොසරෙල්ලා චීස් අලපෙති අතරට දමා නැවත විනාඩි 10ක් බේක් කරගන්න. oven එකෙන් එළියටගෙන ටිකක් නිවෙන්නට තබා ඔබ කැමති ආකාරයකට flower potato lasagna එක පිළිගන්වන්න පුළුවන්. ආයෙත් මේ වගේ රසමරස කෑමක් කරන් weekend recipes වලින් ඊළඟ සතියාන්තයේ හමුවෙමු. අපේ කලින් වීඩියෝස් බලුවේ නැත්නම් ඒවත් බලන්න කියලා ආරාධනා කරනවා.